හලෝ කොහොමද ඔයගොල්ලෝ? ඉතින් ඔන්න අද මේ කැටලි Airdrop එකේ මම ටිකක් සැලකිය යුතු ප්‍රමාණයක් විත්ඩ්‍රෝ කරලා පෙන්නන තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මගේ දැනට මෙන්න මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් $330ක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම මේක මෙතනින් දැන් සෙල් කර ගන්නවා. මෙතන wallet එක ක්ලික් කරලා මෙතනින් සෙල් ගිහිල්ලා මෙතන මම amount එක දා ගන්නවා මේ විදියට. මම 30ක වගේ ප්‍රමාණයක් සෙල් කරනවා. අපි බලමු මේක අපේ wallet එකට මේයිද කියලා. ඉස්සෙල්ලා අපි සාමාන්‍යයෙන් සෙල් කරේ $5 $1 2 ඔය වගේ පොඩි ගාණක්. ඉතින් ඒක නිසා ටිකක් ලොකු ගාණක් මම දැන් සෙල් කරන්න යනවා. අපි බලමු මොකක් වෙයිද කියලා. අපේ wallet එකට එයිද නැද්ද කොහොම වෙයිද කියලා බලමු. හරි, දැන් මම මේක සෙල් කරගන්නවා. හරි, ඔන්න සෙල් කරගත්තා. ඉතින් මෙන්න මෙතන හිස්ටරි වල මේක සක්සස් කියලා එවෙලම වගේ වැටුණා. ඉතින් ඕනනම් ඔයාලට ආයේ මෙතන හිස්ටරි වලට ගිහිල්ලත් බලන්න පුළුවන්. මේක සක්සස් වෙලා තියෙනවා. හරි. ඔයාලට ඉක්මනින්ම මේකට Binance එකට එනවා. මෙන්න මේකේ wallet වලට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් විනාඩියකට වගේ ඉස්සෙල්ලා තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට $30ක් මගේ account එකට ඇවිල්ලා තියෙනවා දැන්ටමත්. මෙයාලා අප්ඩේට් එකක් කරලා තියෙන කලින් මැටික් නෙට්වර්ක් එකකින් තමයි මෙයාලා සෙන්ඩ් කරේ. දැන් BSC නෙට්වර්ක් එකකින් මෙයාලා සෙන්ඩ් කරනවා. ඒවා ටග් ගාලා එනවා. මැටික් නෙට්වර්ක් එකකින් ඉස්සෙල්ලා පොඩ්ඩක් පරක් වුණා. දැන් දාපු සෙන්ඩින් වගේ ඔයාලට එනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලා කන්ෆර්මේෂන් වෙන්න ටිකක් ලොකු කාලයක් ගත වුණා. ඒක නිසා තමයි Binance එකට එන්න පොඩ්ඩක් පරක් වුණේ මැටික් නෙට්වර්ක් එකෙන්. දැන් BSC එකෙන් කරන නිසා ගොඩක් ඉක්මනින් ෂණිකව වගේම එනවා ඔයාලගේ Binance account එකට. හරි. ඉතින් මම මේ විදිහට wallet එකට යනවා. wallet එකට ගිහලා spot එකේ history වලට යනවා. history වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් deposit යටතේ දැන් ගත්ත 30යි ඊළඟට ඊ අරන් තියෙනවා 12.3ක් ඊට ඉස්සරින් දවසේ 6ක් ඊට ඉස්සරින් දවසේ 5ක් ওই විදිහට ආය 5ක් ওই විදිහට අරන් තියෙනවා. මීට කලින් මම අරන් තිනවා. මේ තියෙන්නේ අන්තිම දවස් ටිකේ ගත්ත ඒවා. ඔයාලට බලා ගන්න පුළුවන් 30යි මෙතන 42යි 48යි 58යි 68යි. ඒ කියන්නේ ඔක්කොම 70ක් විතර අරන් තියෙනවා ඩොලර් මේකෙන් වින්ඩ්‍රෝ. ඉතින් අපි ගණන් හදලා බලමු කොච්චර වටිනාකමක්ද කියලා. ඉතින් මෙන්න මේ විදිහට P2P වලට යනවා. P2P වලට ගියාට පස්සේ දැන් 315ක් වගේ වටිනාකමක් තියෙන්නේ ඩොලර් එක ශ්‍රී ලංකා රුපියල් වලින්. අපි බලමු කොච්චර වටිනාකමකින් අපි මේක වින්ඩ්‍රෝ අරන් තියනවාද කියලා. හරි. ඉතින් මම මේ විදිහට 315 ගුණ කිරීම 368ම දානවා. 70 දාන්න ඕනේ. 68ම දානවා. 70 දාන්න ඕනේ. ඉතින් 21400ක 21500කට ආසන්න ප්‍රමාණයක් ඔන්න මම මේකෙන් විතරක් විත්ඩ්‍රෝ කරන් තියෙනවා. තව මගේ account එකේ තියෙනවා විත්ඩ්‍රෝ ගන්න. ඉතින් තාම කරපු නැති කට්ටියට පුළුවන් මගේ ඉස්සෙල්ලා වීඩියෝ තියෙනවා. මම playlist එකකුත් හදලා තියෙනවා. ඒකටම ඔයගොල්ලන්ට ඒ playlist එකේ මුලින් ඉඳන් වීඩියෝ ටික 2ක් 3ක් විතර බැලුවා නම් ඔයාලට රෙජිස්ටර් වෙන තැන ඉඳන්ම මේකේ වැඩේ කරගන්න පුළුවන්. අපේ withdraw proof channel එකේ මම දාලා තියෙනවා මේ විදිහට මම ගත්ත withdraw ටික අද ගත්ත එකම දාලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයාලට address එක බලා ගන්න පුළුවන් මගේම address එක. ඉතින් මේකේ මම කලිනුත් ගත්ත withdraw proof එහෙම දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කරපු නැති කට්ටිය අනිවාර්යෙන් වීඩියෝ ටික බලලා කරගන්න. මොකද ඔයාලට මේක රෙජිස්ටර් වෙද්දිම ෆ්‍රී බෝනස් එකක් හම්බනවා. ඒකෙන් මයින් කරගන්න පුළුවන් ඉස්සෙල්ලාම. ඊට පස්සේ ඕනනම් ඕගොල්ලන්ට ඒක හැබැයි ටික කාලයයි තියෙන්නේ. ඔයාලට වැඩිපුර earn කරන්න පුළුවන්. ඔයාලා පොඩි ඉන්වෙස්ට් එකක් මේකට කරනවා නම් කරලා මේක ඉස්සරහට ලිස්ට් වෙනවා කියලා තියෙනවා. මෙයාලා announcement එකක් වෙබ්සයිට් එකේ මෙයාලගේ දාලා තියෙනවා. අපි ඒකත් ගිහිල්ලා බලමු. හරි. මේ විදිහට අපි මෙතන token කියන එකට යමු. token කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ Telegram නම් ඔයාලට join වෙලා නැත්නම් ඒවට join වෙන්නත් පුළුවන්. මේ විදිහට පල්ලයට ගියාම මෙන්න මේ විදිහට මෙයාලා listing price එක විදිහට මෙතන සඳහන් කරලා තියෙනවා 0.02යි 6ක වගේ 7ක වගේ ප්‍රමාණයක්. ඉතින් ඔයාලට ලිස්ට් කරාට පස්සේ මේක ලොකු gain එකකට යන්න පුළුවන්. ඔයාලා මේකේ මේ විදිහට earn කරලා තියාගත්තොත් ඒ වගේම ඔයාලා මේකේ පළවෙනි පාර buy කරනවා නම් මේකේ මෙන්න මේ 0.2යි 0.02යි 4කින් තමයි buy වෙන්නේ. ඊට පස්සේ ආයෙ buy කරොත්
0.3 වගේ තමයි ආයි බයි වෙන්නේ. පොඩ්ඩක් අඩු වෙනවා. ඒ වගේම මෙයාලා ලිස්ට් කරනවා කියලා මෙයාලා සඳහන් කරනවා මෙන්න මේ එක්ස්චේන්ජ් වල Bybit, OKX, PancakeSwap, Huobi, Gate.io, KuCoin වගේ තව එක්ස්චේන්ජ් දෙකකුත් තියෙනවා. ඒ වගේ ලිස්ට් කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. 70%ක් විතර මේකේ සෙල් වුණාට පස්සේ ඉතින් ඔයාලට තව මේකේ විස්තර බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාලට මේකේ තව විස්තර බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් හැබැයි තව ඔයාලට දෙයක් කියනවා මම. ඔයාලා මේකේ ඉන්වෙස්ට් කරනවා නම් ඔයාලට දරා ගන්න පුළුවන් ගාණක් ඉන්වෙස්ට් කරන්න. මොකද සතම මේවට දාන්න යන්න එපා. මොකද අපිට කියන්න බෑ මේවා මොනවා වෙයිද කියලා ඉස්සරහට. ඒක නිසා රිස්ක් එකක් තියෙනවා කියලා මතක තියාගන්න කොහොමත් අනිවාර්යයෙන්ම. මොකද කොයින් එකක් කොහොමත් ආවොත් නම් කොහොමත් ලොකු ගේන් එකක් ගන්න පුළුවන් මේ වගේ. ඒක අපිට හරියටම කියන්න බැරි නිසා ඔයාලා දාන යොදවන මුදල මැනේජ් කරගෙන මොකේට යෙදුවත් මැනේජ් කරගෙන යොදවන්න කියලා මතක් කරනවා. විශේෂයෙන් අලුත් අයගෙන්. පරණ අය නම් මේවා දන්නවා. ඒක නිසා අලුත් පිරිසක් එකතු වෙලා ඉන්නවා. ඒක නිසා අලුත් අයට කියන්න තියෙන්නේ සහ පරණ අයටත් සියල්ලටම කියන්න තියෙන්නේ යොදවන මුදල මැනේජ් කරගෙන යොදවන්න කියලා. නැති වුණාට කමක් නැති මුදලක් යොදවනවා නම්. එහෙනම් ඔච්චරයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.